2022 වසර විශ්වාසය, විනය සහ මානුෂීය වටිනාකම් මත ගොඩනැගුණු නව ගමනක ආරම්භය ශ්‍රී ලාංකීය මූල්‍ය ක්ෂේත්‍රයට නව අරුතක් එක් කළ නාමයක් ඩීසන්ට් ට්‍රස්ට් හෝල්ඩින්ග්ස්. පියෝවින් ව්‍යාපාර සමූහය යටතේ ක්ෂුද්‍ර මූල්‍ය පදනම මත පළමු පරීක්ෂණ අවධිය ආරම්භ කරමින් නිට්ටඹුව සහ මොනරාගල නගරයන්හි පළමු ශාඛා දෙකෙන් අපගේ මෙහෙයුම් ආරම්භ විය. එය කුඩා පියවරක් වුවත් අනාගතය වෙනුවෙන් දැවැන්ත අඩිතාලමක් විය. එම වසරේම පළමු කාර්තුව තුළ 2007 අංක 7 දරන සමාගම් පනත යටතේ සියලු සුදුසුකම් සපුරාලමින් ඩීසන්ට් ට්‍රස්ට් හෝල්ඩිං නමින් නිල වශයෙන් සංස්ථාගත වීම සිදු විය. විශ්වාසයේ නාමය නීතිමය ශක්තියෙන් තහවුරු කරමින් 2022 වසරේ ගම්පහදී පැවැත් වූ පළමු සේවක මණ්ඩල හමුව 13 දෙනෙකුගෙන් යුත් කුඩා කණ්ඩායමකින් ඇරඹුණු එම ගමන අද වන විට විශ්වාසයෙන් බැඳුණු එකමුතුකමින් ශක්තිමත් වූ සහෝදරත්වයෙන් පිරි ආයතනික පවුලක් බවට පරිවර්තනය වී ඇත. ක්ෂේත්‍රයේ දිගුකාලීන පළපුරුද්දක් සහිත මුල් පෙළ කණ්ඩායම හා නවීන මෙහෙයුම් ක්‍රමවේදයක් සමගින් අපගේ ශාඛා ජාලය අද වන විට නිට්ටඹුව, බිංගිරිය, කුලියාපිටිය, නාත්තණ්ඩිය, පුත්තලම, නොරොච්චෝලේ, නිකවැරටිය, ගම්පහ, කෑගල්ල සහ උඩප්පුව දක්වා ව්‍යාප්ත වී ඇත. 60 දෙනෙකුගෙන් සමන්විත කැප වූ විනයගරුක හා වෘත්තීය සේවක මණ්ඩලයක් ඩීසන්ට් ට්‍රස්ට් නාමය යටතේ ශ්‍රී ලාංකීය ප්‍රජාවට විශ්වාසනීය හා ගුණාත්මක සේවාවක් ලබා දෙමින් සිටී. මෙම සාර්ථකත්වයේ පසුබිම තුළ සිටින ගෞරවනීය අධ්‍යක්ෂ මණ්ඩලය තම පුද්ගලික ධනය ආයෝජනය කරමින් ආයතනයට මූල්‍ය ශක්තිය ලබා දී සේවක මණ්ඩලය සමග එක්ව නායකත්වයෙන් ඉදිරියට ගමන් කර ඇත. 2024 වසරේදී ක්ෂුද්‍ර මූල්‍ය සේවාවන්ගෙන් ඔබ්බට යමින් රථ වාහන සහ ව්‍යාපාරික ණය සේවාවන් දක්වා අපගේ මෙහෙයුම් පුළුල් විය. වෙළඳපළ අවශ්‍යතාවන්ට ප්‍රතිචාර දක්වමින් නව අවස්ථා නිර්මාණය කරමින් ශ්‍රී ලාංකීය මූල්‍ය ක්ෂේත්‍රයේ ප්‍රථම වතාවට යන්ත්‍රෝපකරණ සඳහා ණය පහසුකම් ලබා දීමට ඩීසන්ට් ට්‍රස්ට් හෝල්ඩිං සමත් වීම අපගේ නවෝත්පාදන දෘෂ්ටියට සහ ඉදිරි දැක්මට ජීවමාන සාක්ෂියකි. වර්තමානයේ ගම්පහ ප්‍රධාන කාර්යාලය කේන්ද්‍ර කරගෙන මානව සම්පත්, මූල්‍ය, පරිපාලන සහ ණය අංශ සක්‍රියව ක්‍රියාත්මක වන අතර ප්‍රධාන කලාප දෙක යටතේ ශාඛා 10ක් සාර්ථකව මෙහෙය වෙමින් පවතී. සේවක මණ්ඩලයේ දැනුම, වෘත්තීය කුසලතා සහ සුබ සාධනය වෙනුවෙන් කළමනාකාරීත්වය නිරන්තරයෙන් කැපවී සිටින අතර වෘත්තීය ජීවිතය සමබර කර ගනිමින් ක්‍රීඩා හා විනෝදාස්වාද කටයුතුද ප්‍රවර්ධනය කරයි. ඉදිරි වසර දෙක තුළ අපනයන සමාගමක් ලෙසද කටයුතු කිරීමේ සැලසුම් මේ වන විට ක්‍රියාත්මක වෙමින් පවතී. ප්‍රමාණාත්මක බව නොව ගුණාත්මක බව අපගේ ස්ථාවරත්වයේ අඩිතාලමයි. මුල් බැසගත් බැඳීමෙන් සුපහන් හැඟුමින් එක රැයනක විහඟුන්සේ නොනිමි විශ්වාසයෙන් දිනෙන් දින දිරියෙන් ඉදිරියට. Decent trust holding..